රයිට් අද අපි එනවා මේජර් කෝඩ්ස් අපි දැන් ඉගෙන ගත්තා ස්කේල් එක කොහොමද ඇදලා තින්නේ ඒකේ ආපේජස් කොහොමද ඇදෙන්නේ ස්කේල් එකේ හැදෙන කෝඩ්ස් මොනවාද මේජර් කෝඩ්ස් තුන තියෙන තැන මයිනර් කෝඩ්ස් තුන තියෙන තැන එතකොට ඩිමිනිෂ් අන්තිම 7 වෙනි ඩිමිනිෂ් කෝඩ් එක ඒ වගේ දේවල් ගැන කතා කරා දැන් අපි ඊට පස්සේ ඉන් ඩෙප්ත් කතා කරා අන්තිම ලෙසන් දෙකේ පළවෙනි කෝඩ් එක කියන්නේ C ස්කේල් එකේ C කෝඩ් එක. ඒකේ කැරක්ටරිස්ටික්ස් ගැන වන් කෝඩ් එක අපිට ගහන්න පුළුවන් දේවල් ඉන්ටර්වල්ස් පාවිච්චි කරාම කොහොමද ඔයගොල්ලන්ට එක්ස්පෙරිමන්ට් කරන්න පුළුවන් අනම්මන. ඊට පස්සේ 4 කෝඩ් එක ගැන ගිය සතියේ කතා කරා. අද අන්තිම මේජර් කෝඩ් එක කියන්නේ මේජර් ඩයටොනික් මේජර් ස්කේල් එකක අන්තිම මේජර් කෝඩ් එක. පස්වෙනි තැන තියෙන මේජර් කෝඩ් එක. C ස්කේල් එක නම් G එක මම ගන්නවා C ස්කේල් එක මම උදාහරණයකට ගන්නවා ගිය පාර වගේම ඉතින් අපි කතා කරමු G C ස්කේල් එක ඇතුලේ පස්වෙනි තැන තියෙන G කෝඩ් එකේ කැරක්ටරිස්ටික්ස් මොනවද කියලා රයිට් අපි බලමු එතකොට මම දන්නවා C ස්කේල් එක ගහගෙන ඉද්දි දැන් 1 2 3 4 5 පස්වෙනි ඉන්ටර්වල් එකේ තියෙන G නෝට් එකක්. එතකොට ඒකෙන් 1 3 5 කියන ස්කේල් නෝට් C ස්කේල් නෝට්ම ගත්තම අපි G එකේ ඉඳලා G එකයි මොකද්ද මෙතන B එකයි D එකයි ආපේජ් එක හැදුනේ. එතකොට G ආපේජ් එක ඊට පස්සේ අපි 7th ගැනත් කතා කරා 7th ගැන කතා කරපුවම අපිට ආවා එකේ ස්පෙෂල් නෝට් එක මොකද්ද කියන එක ඒක ගැනත් අපි කතා කරමු. දැන් මම දන්නවා G කෝඩ් එක මට යටම ගහන්න පුළුවන් තැන මම බලනවා රයිට් රයිට් ඉස්සෙල්ලාම අපි ගියා ඔයගලන්ට මතක ඇති C අපි හැදුවා 1 base C එකක් රයිට් ඊට පස්සේ 1 base C එකේ මම බැලුවා එතකොට උඩම එක තියෙනවා C note එක ඊට පස්සේ 3 තියෙනවා third එක තියෙනවා ඊළඟ string එකේ ඒ E note එකක් ඊට පස්සේ fifth එක තියෙනවා C E G එක කියන ආපේජ් එකේ කියන 1 3 5 fifth එක G note එක තියෙනවා පළවෙනි string එකේ right ඊට පස්සේ මම F code එක ගැන කතා කරද්දි මම කරේ right third එක තියෙනවා E එක ඊළඟ note එක F එක නේද අනිවාර්යයෙන්ම එතකොට මම බැලුවා එතනින් F code එක අවුලට හදා ගන්න පුළුවන් කොහොමද කියලා right අපි දන්නේ F code එක තමයි මෙතන මේ note එක දිනනවා නම් අපි දන්නවා මේ පස්වෙනි fret එකේ F code එකක් තියෙනවා කියලා right ඒක සාමාන්‍ය code අපි ඉගෙන ගන්නකොට එන දැනුම. එතකොට මම ඒක කන්වර්ට් කරා අපේ ඉන්ටර්වල් ස්ට්‍රක්චර් එකට. එතකොට දෙවෙනි string එකේ තියෙන්නේ root note එක. එතකොට එහෙනම් ඊළඟ step එක ඇවිල්ලා ඊළඟ string එකේ තියෙන්නේ third එක. right දැන් මට තව strings නෑ යන්න පස්වෙනි එක හොයන්න. එහෙනම් පස්වෙනි එක තියෙන්න ඕනේ root එක උඩ එකේ right ඒකෙන් හොයාගත්තා මම F එකේ intervals ටික right එතකොට අපිට second string එකේ තියෙනවා F එක third string එකේ තියෙනවා ඒක අපේ FAC නේ සාමාන්‍ය F එකේ ආපේජ් එකේ notes තුන right 1 3 5 එන්නේ F ආපේජ් එකේ FAC F major ආපේජ් එකේ right F A තුන්වෙනි string එකේ C එතකොට මේක 5 base එකක් කියලාත් අපි කිව්වා right ඒ කියන්නේ ලෝම note එක තියෙන්නේ 5th එකක් right එතකොට ඒක තමයි ඒ කියන්නේ 5th එක base එකට ඉන්න එන chord inversion එක ඒක right අපි inversions කියලා first inversion second inversion කියන්න ඕනේ ඇත්තටම base එකේ තියෙන මොන interval එකද කියලා දැනගත්තම තමයි ගොඩක් මොගලන්ට මේ වාසි වෙන්නේ right මොකද එකම තේරුම එන්නේ ඒ කියන්නේ first inversion එකේ තියෙන්නේ third එක ලෝම note එක තියෙන්නේ second inversion එකේ fifth එක ලෝම note එක තියෙන්නේ. ඉතින් ඕවා convert කර ඉන්න ඕනේ නැහැ ඔළුවෙන් ඇත්තටම first කියන එක third second කියන එක second inversion කියන එක fifth කියන එක ඔච්චර information අවශ්‍ය නැහැ. කෙලින්ම 5 base 3 base 1 base කොහොම කිව්වම ඇති right ඒක lazy මතක තියාගන්න right එතකොට 1 base chord එක C එක F එක 5 base chord එක right එතකොට දැන් මම දන්නවා මේ F එක හැදුවනේ
chord එක ඒ F එක ගැන මම එක්ස්ප්ලেইন කරපු එක ඉස්සෙල්ලා වීඩියෝ එකට ගිහලා බලන්න. එතකොට මම දන්නවා දැන් මට G එකක් හදන්න ඕන නම් මම බලනවා F එකේ තියෙන්නේ මොකද්ද G එකට ළඟම නෝට් එක කියලා. right A එකක් තියෙනවා නේ. third එකේ A එකක්. A එක එතකොට පිටිපස්සට ගියා නම් whole tone එකක් G එකක් තියෙනවා. right අන්න එතන ඉඳලා එතකොට මට හදන්න පුළුවන් G එක right මේ පොසිෂන් එකේ right G එක හදන්න පුළුවන්. එච්චර ගණන් ගන්න එපා මේ පරණ string set එකක් තියෙන එකකින්ද පොඩි rattle සද්දයක් එයි. right string set එක මාරු ගන්න ඕනේ මේ ගිටාර් එකේ. sorry එතකොට අපි G එක හදන්න දැන් මට මේ G එක root එක G chord එක root එක යටම string එකට ඇවිල්ලා තියෙන්නේ. දැන් මට third එක තියෙන ඊළඟ string එකේ fifth එක තියෙන ඊට පල්ලෙහා එකේ තියෙන්න ඕනේ 1 3 5 කියන රටාවෙන්. දැන් මට string එකක් නැති හින්දා මට third එක හදන්න වෙන්නේ ආයෙත් තුන්වෙනි string එකට ගිහිල්ලා right. මෙතන එකක් නැත්තම් මට ආයෙත් පයින් වෙනවා උඩ එකට right. මේ අපි කම්බි තුනේ chords හදන හින්දා එතකොට මට කරන්න තියෙන්නේ right G එක නැත්තම් අපි එතකොට ඉස්සෙල්ලම කල්පනා කරනවා G major එකේ ඇත්තටම 1 3 5 මොකද්ද කියලා. G B D right මම දැන් ටිකකට කලින් උත්තේ කිව්වා මම හිතන්නේ එතකොට G B D නම් හරි මට third එක තියෙන්න ඕනේ නා G නම් third එක ඇවිල්ලා B එකක් right මට B එකක් කොතනද මේ ළඟම තියෙන්නේ මේ third string එකේ තියෙනවා කෙලින්ම B එකක් right third එක මට ආවා B note එක right G එකේ third එක G එක root එක G arpeggio එකේ third එක B third එක B එක right එතකොට දැන් මට fifth එක විතරයි ඉතුරු වෙලා තියෙන්නේ G B D second string එකේ D එකක් තියෙනවා right ඔයගොල්ලන් දන්නා මේක තව අපි ලොකු කරලා තමයි මෙන්න මෙහෙම එකක් ගහන්නේ හැබැයි මේ අට තුන තමයි අපි note ඉඳලා intervals ඉඳලා මේ ඉගෙන ගන්න ඕනේ කොටස උග right එතකොට මේකේ මොකද්ද තියෙන characteristic එක මේ bass එකේ තියෙන්නේ දැන් lowම note එකේ තියෙන්නේ third එකක් මේකට කියනවා 3 bass chord එකක් කියලා එතකොට C එක 1 bass F එක 5 bass G එක 3 bass ඔන්න ඔය ටික ඔයගලන්ට ඇති ඔතන ඉඳලා expand කරන්න lead වලට යනම ඔක්කොම right ඊට පස්සේ මම බලනවා දැන් හරි third එකක් තියෙනවා නම් මට C scale එකේ note මොනවද ඊළඟට පාවිච්චි කරන්න පුළුවන් ඒවා තියෙන්නේ right third එක අවුට C note එක පුළුවන් ඊට පස්සේ A B third එක පිටිපස්සේ note එක ඇවිල්ලා තියෙනවා C එකට අදාළව අපි ගත්තොත් අපි ඔක්කොම natural note නේ C scale එකේ තියෙන්නේ එතකොට අපි මෙතන ගහන්නේ B එකක් නම් A එකක් නේ note දෙක තමයි දෙපැත්තේ තියෙන්නේ B එක දෙපැත්තේ තියෙන්නේ C එකයි A එකයි right ඔයගලන්ට එක පොඩි part කැලි හදා ගන්න පුළුවන් ඔක right එතකොට මම දන්නවා ඊළඟ string එකේ තියෙන්නේ fifth එක ඒ කියන්නේ D note එක D note එක වලට මොනවාද C scale එකේ note තියෙන්නේ අපිට D එක තියෙනවා E එක තියෙනවා ඊට පස්සේ C එක තියෙනවා right මට ඒ කියන්නේ මේ C එක මෙතනින් උත් ගහන්න පුළුවන් මෙතන මේ තියෙන මේ third එකේ තියෙන third එකම තමයි මෙතනට ඇවිල්ලා තියෙන්නේ right මොන හරි ගහන්න පුළුවන් right දැන් ඊළඟට මට තියෙනවා root note එක මම දැන් මේක තමයි වැදගත් කැලේ right මේක major chord එකක අපි සාමාන්‍යයෙන් හිතුවොත් එහෙම මේක මේජර් 7th එකක් එන්න ඕනේ කියලා මෙතන තමයි වෙනස් වෙන පොයින්ට් එක right 5 chord වල මේජර් 7th එකක් නෙමෙයි මම පෙන්නන්නම් ඒක හරි අපි දන්නවා root note එකට direct පිටිපස්සේ major 7th note එක තියෙන්නේ කියලා එතකොට අපි එහෙම මේක major chord එකක් නේ කියලා එහෙම හිතලා අපි play කරොත් එහෙම අපිට එන note එක මොකද්ද කියලා බැලුවොත් අපිට එන්නේ F sharp note එකක් right C scale එකේ F sharp note එකක් නැහැ C scale එකේ තියෙන්නේ F note එකක් එතකොට දැන් මේක major 7th එකක් නෙමේ මේකට අපි කියනවා flat 7th එකක් කියලා right
දැන් අපි එතකොට මේජර් 7 කෝඩ් ආපේජ් එකකට මෙතන පස්වෙනි කෝඩ් එක හැමතිස්සෙම ඕනම ස්කේල් එකක පස්වෙනි කෝඩ් එක එකතු වෙන්නේ මේජර් 7th එකක් නෙමෙයි ෆ්ලැට් 7 එකක් කියලා මතක තියාගන්න. ඔන්න ඕකට තමයි අපි සාමාන්‍යයෙන් කියන්නේ සිංහල සින්දු ගහනකොට 7th එකක් ගහනවා කියලා ගොඩක් වෙලාවට කියන්නේ මේකට කියන තව නමක් තමයි dominant 7th කියලා right. ඒ කියන්නේ ෆ්ලැට් 7 එකක් ඇඩ් වෙනවා කියන එක තමයි කියන්නේ. ඒ කියන්නේ normal මේජර් ආපේජ් එකට මේ G මේ මෙතන කේස් එකේදී G ආපේජ් එකට ෆ්ලැට් 7 එකක් ඇඩ් වෙලා තින්නේ. ෆ්ලැට් 7 එක තමයි F note එක. right. එතකොට අපි G ආපේජ් එකක් ගැහුවොත් එහෙම G මට පුළුවන් මේ යට තියෙන රූට් එක 4 වෙනි එකේ ඔක්ටේව් එකක් ගහන්න පුළුවන්. ඒකම නෝට් එක. එතකොට මම G ඊට පස්සේ B third එක මට ආයි fifth එක ගහන්න පුළුවන් ලීඩ් වගේ ගහනවා නම් දැන් F එක මම බැලුවොත් මෙතනක් තියෙනවා නම් ඒක අමාරුයි නම් ඕගොල්ලන්ට පුළුවන් F එක මෙතනත් second string එකේ තියෙනවා right F එකක් තේරුණා නේද වැඩි අන්නේ dominant note එක පාවිච්චි කරන root එකේ දෙකක් පිටිපස්සේ තමයි dominant note එක නැත්තම් flat 7 එක තියෙන්නේ right අපිට ඉස්සරහා එතකොට තියෙන තව එක note එකයි තියෙන්නේ ඉස්සරහාම තියෙනවා ඒ කියන්නේ root එකට ඉස්සරහා තියෙනවා major second එකක් නොහොත් මෙතන G chord එකට අදාළව A note එකක් right part හදාගන්න පුළුවන් right දැන් උනට තේරෙනවනේ ඒ කියන්නේ මේක ස්පෙෂල් නෝට් එක එතකොට 5 කෝඩ් එක 1 කෝඩ් එකේ ස්පෙෂල් නෝට් එකක් තිබුණේ නැහැ ඔක්කොම නැචරල් නෝට්ස් තියෙන්නේ right C කෝඩ් එකේ තිබ්බේ C D E F G A B කියන නෝට් සෙට් එක තිබ්බේ F කෝඩ් එකට අපි 4 වෙනි කෝඩ් එකට ගියාම සාමාන්‍යයෙන් එන්න ඕනේ F ස්කේල් එකේ ඒවා නිකන් හිතනවා අපි F එක කියලා හිතාගෙන F එකේ F ස්කේල් එක ගැහුවොත් එහෙනම් අපිට එන්න ඕනේ F G A B flat right ඔන්න ඔහම නෝට් එකක් එන්න ඕනේ හැබැයි C ස්කේල් එක B flat එක නැති හින්දා අපි F ස්කේල් එකේ අපි F කෝඩ් එක 4 වෙනි කෝඩ් එක ගහද්දි F ස්කේල් එකේ එක නෝට් එකක් වෙනස් කරා ඒක තමයි F කෝඩ් එක 4 වෙනි කෝඩ් එක උඩ ගහන්න ඕනේ ස්පෙෂල් නෝට් එක F sharp එකක් right sorry B එකක් B flat එකක් නෙමෙයි B එකක් right ඒක මතක තියාගන්න හොඳට ඒ කියන්නේ 4 වෙනි තැන තියෙන නෝට් එක F 1 2 3 මෙතන සාමාන්‍ය F ස්කේල් එක ගැහුවොත් 4 වෙනි තැන එන්න ඕනේ B flat එකක් ඒ වුණාට අපි C ස්කේල් එකේ නෝට් ගහන ඉඳලා අපිට එන්නේ 4 sharp එකක් sharp 4 එකක් right ඕකට තමයි Lydian mode කියලා කියන්නේ right ඉතින් Lydian mode කියලා හිතන්න ඕනේ නෑවා මේක F scale එකක් sharp 4 එකක් කියලා. ඕක ගහන්න පුළුවන් තැන ඇවිල්ලා 4 chord එක එන තැන. right ඕනම සින්දුවක key එක C නම් 4 chord එක F, key එක D නම් 4 chord එක G. එතකොට ඔයා කරන්න ඕනේ G scale එක ගහන එක 4 වෙනි තැන එකක් ඉස්සරහට අරගෙන. sharp 4 එකක් එක්ක right G එකක් එන තැන. මේක හොඳට ඒ කියන්නේ තේරුම් ගන්න right මම පුළුවන් සිම්පල් විදිහට එක්ස්ප්ලেইন කරලා දීන්නේ. හොඳට තේරුම් ගන්න එක. ඒක තමයි 4 chord එක අපි ගිය පාර කතා කරපු එකේ characteristic එක right. දැන් අද කතා කරේ අපි 5 chord එක ගැන G මේ C කියන scale එකේ 5 chord එක G වෙන chord එකක් ආවොත් එහෙම ඒකට අදාළව ඒ 5 chord එක නම උදාහරණයකට කිව්වොත් එහෙම E එකේ තියෙන 5 chord එක ඇවිල්ලා B right අන්න ඒ වගේ ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් මේවා ප්‍රැක්ටිස් කරන්න ඕනේ අනිත් කීස් වලත් ඔයගොල්ලන් ප්‍රැක්ටිස් කරන අනිත් කීස් වලත් මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ right මේවා හොයන්න ඕනේ ඔයගොල්ලන් තනියම මේක ඒ කියන්නේ මම හැම කී එකක්ම කීස් 12ම ඔයගොල්ලන්ට කියලා දුන්නොත් එහෙම ඔයගොල්ලන් මං කියන දේවල් ගිරවගේ ගිරෙක් මං කියන වගේ කියයි ඔයගොල්ලන් අහගෙන ඉඳි මේක ඇප්ලයි කරන්නේ නැහැ ඔයගොල්ලන් තනියම අනිත් කීස් වලට කන්වර්ට් කරපුවම තමයි මේක ඔයගොල්ලන්ට තේරෙන්නේ right මෙතන වැරදුනා මං කරන්න ඕනේ අත්‍තරම මේක කියලා තේරුම් ගන්න right ඉතින් එහෙම ඔයගොල්ලන් කරන්න එතකොට අපි 5 chord එකේ characteristic note එක තමයි 7 වෙනි තැන තියෙන note එක major 7th එකක් නෙමෙයි
ෆ්ලැට් 7 එකක් කියන එක right. ඒකට කියනවා මෝඩ් වලින් කියන නම තමයි මේ මෝඩ් කියන මෝඩ් වල නම ඇත්තටම අපි ඉගෙන ගන්න ඕනේ මේක තමයි කියලා. ඒක දැනගෙන ඉන්න එක හොඳයි. හැබැයි ප්ලේ කරනකොට හිතන්න අවශ්‍ය නැහැ දැන් මේ සිස්ටම් එකේ ඉඳලා ඉන්ටර්වල් සිස්ටම් එකේ ඉඳලා ඔයගලන්ට තියෙන්නේ මේ ස්කේල් එක වා G මේජර් ස්කේල් එකක් ගහන්නේ. හැබැයි 7 වෙනි තැනදී මම ගහන්නේ G මේජර් සාමාන්‍ය G මේජර් ස්කේල් එකේ. ඒ කියන්නේ රූට් කරොත් එහෙම G මේජර් එක G කියන කී එක G නම් එතකොට මේජර් 7th එකක් එන්නේ. එතකොට F sharp එකක් එන්නේ. හැබැයි මේ 5 ඔයා කරන්නේ C එකේ 5 කෝඩ් එක විදියට G එක ගහද්දි ඔයගලන්ට එන්නේ ෆ්ලැට් 7 එකක් එන්නේ. එතකොට F note එකක් එන්නේ right. මොනවාද තමයි ඒකට කියන මෝඩ් නම තමයි මික්සොලිඩියන් කියන එක. එතකොට අපි මෝඩ් නම් වලින් කිව්වොත් එහෙම මේක වැදගත් නැති වුණත් මේක ඔයගොල්ලන් සයිඩ් එකේ බ්‍රේන් එකේ සයිඩ් එකක තියාගන්න. පළවෙනි කෝඩ් එකට කියන්නේ අපි මෝඩ් නම් වලින් අයෝනියන් මෝඩ් එක කියලා. ඒකේ ඔක්කොම නැචරල් නෝට්ස් තියෙන්නේ. නැචරල් නෝට්ස් කියන්නේ 1 2 3 4 5 කියන 6 7 කියන ඉන්ටර්වල්ස් තියෙන්නේ right. ඒක සාමාන්‍ය ඩයටොනික් ස්කේල් එකේ ඉන්ටර්වල්ස් ටික තියෙන්නේ. හතරවෙනි කෝඩ් එකට ගියාම ලිඩියන් කියලා කියන්නේ. ඒ ලිඩියන් කියලා කියන්නේ අර sharp 4 note එක තියෙන හින්දා right. එතකොට මික්සොලිඩියන් කියලා කියන්නේ flat 7 note එක තියෙන හින්දා. ඔන්න ඕක තමයි ඒ කියන්නේ කැරක්ටර් එක right. ඔය කෝඩ් තුනේ ඒ කියන්නේ C එක ඕනම කී එකක 1 4 5 කියන කෝඩ් තුනේ කැරක්ටරිස්ටික් එක සහ ඒවල අපි පාර්ට්ස් ගහනකොට හිතන්න ඕන දේවල් right. ඕක හොඳට මෙයා කරගන්න right. එතකොට මේජර් ස්කේල් ඇත්තට මේජර් කී එකක එන්න පුළුවන් මේජර් කෝඩ් තුන ඔයගලන්ට සම්පූර්ණ කරලා තියෙන්නේ මෙතනින් right. මම මයිනර් කෝඩ්ස් ටික උගන්වන්නේ නැහැ. මම මයිනර් කෝඩ් ටික ඒ කියන්නේ උගන්වන්නේ නැහැ කියන්නේ මම කරනවා. ඒකට තව වීඩියෝස් දෙකක් විතර මම හිතන්නේ එකකින් මම කම්ප්ලීට් කරන්න බලනවා. නැත්තම් සමහර දෙකකට යයි. මේ ටිකම තමයි අරකට කන්වර්ට් වෙන්නේ. හැබැයි අර රූට් ඒ කියන්නේ ඉන්ටර්වල් පොයින්ට්ස් වැදගත් ඉන්ටර්වල් අපිට 1 3 5 වගේ පොයින්ට්ස් ටික වෙනස් වෙනවා දැන් මයිනර් කෝඩ් එකට. හැබැයි මෙන්න මේ අපි ඉගෙන ගත්ත ටිකම තමයි ඒ ෂේප් වලට සම්බන්ධ ෂේප් ටිකක් තමයි එන්නේ right. ඒක හින්දා ඒක ලේසි වෙනවා වගේම ඒක තේරුම් ගන්න ෆේස් එකේදී ඒ කියන්නේ මුල් කාලෙදී මේක පැටලෙන්න පුළුවන් ගතියක් තියෙනවා. ඉස්සෙල්ලා මේකේ හින්දා මේක ඔයගොල්ලන් නැචරල් කරගන්න ඕනේ. මේක කරලා මේ සිස්ටම් එක හොඳටම නැචරල් කරගන්න. මේක මේ මේජර් අපි දැන් පහුගිය ටිකේ කතා කරපු මේ සීරීස් එකේම කතා කරපු ටික නැචරල් මේ වෙනකන් කතා කරපු ටික හොඳටම නැචරල් කරගන්න ඕගොල්ලන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට හිතන්න නැතුව ওই ටික ටක් ගාලා ඒ කියන්නේ গিitar එක ගත්තාම එන්න ඕන විදිහට අනිත් කීස් වලට කන්වර්ට් කරන ඒවා ඔක්කොම ඔයගොල්ලන් කරගන්න. මම මේකට ටිකක් කල් දෙන්නම් ඊළඟ වීඩියෝ එක දාන්න කලින්. මොකද මම මේ ටිකම ඇප්ලයි කරන හින්දා මයිනර් තුනටත් එතකොට ඔයගොල්ලන් කන්ෆියුස් වෙන්න පුළුවන්. ඒක අර තේරුම් ගන්න පාර්ට් එකේදී right. හැබැයි ඒක ඇත්තටම ලේසි වෙන එක තේරුම් ගන්න අමාරු වුණාට ඒක තේරුණාට පස්සේ මාර ලේසි එකක් තියෙන්නේ right. ඉතින් ඒකට ඔයගොල්ලන් රෙඩි වෙලා ඉන්න. රෙඩි වෙන්න ටිකක් කල් ගන්න right. මේ ටික කම්ප්ලීට් කරන්න. එහෙනම් හැමෝටම ජය වේලා. අපි හම්බෙමු පරිස්සමින් ඉන්න ඔක්කොම.